Hello hello my dear friends, ඔයාලට කොහොමද? ඔක්කොටම කලින් ඔයාලට සුබම සුබ නත්තලක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම මේ වීඩියෝ එක ඔයාලට දාන්න හිටියේ ගොඩාක් කාලයකට කලින්. හැබැයි මං කොච්චර වැඩත් එක්ක හිර වෙලාද කිව්වොත් ඔන්න අද තමයි මං මේක දාන්නේ. හරි, දැන් නම් ඔයාලා දන්නවා ඇති මං මේ කොහෙටද ඔයාලව එක්ක යන්න හදන්නේ කියලා. ඔව්, මේ ඒඩීස් එක. මේ පහුගිය දවස් ටිකේම ක්‍රිස්මස් එකට ලස්සන ගොඩාක් දේවල් තිබිච්ච ලස්සන ලස්සන කියුට් ෂොප් එකක් තමයි ඒඩීස් කියන්නේ. ඉතින් මේ මං ඔයාලට පෙන්නන්නේ මම ෂොපින් කරන්න ගියපු දවසේ මගේ එක්ස්පීරියන්ස් එක. ඇත්තටම කියනවා නම් පුදුම ලස්සන අයිටම්ස් ගොඩක් තිබුණා. ඩෙකරේෂන්ස්, ඊට පස්සේ ක්‍රිස්මස් ට්‍රීස්, එතකොට ක්‍රිස්මස් ඩෙකරේෂන්ස් නෙමෙයි බෝලා ස්පෙෂලි. අම්මෝ ඒක නම් ලෝකයක්, තනිකර ක්‍රිස්මස් ලෝකයක්. මාරම ලස්සනයි. හැම කලර් එකකින්ම තිබ්බා. මං දන්නේ තිබ්බ නැති කලර් එකක් නැති තරම් මේ පේනවනේ. පුදුම තරම් ලස්සනයි. මම වැඩිපුර කතා කරන්නේ නැතුව මං ඔයාලට මේ සම්පූර්ණ වීඩියෝ එකම රස විඳින්න දෙන්නම්. මොකද මං මේ හැම එකක්ම ප්‍රයිස් පුළුවන් තරම් උත්සාහ කළා ඔයාලට පේන විදිහට ගන්න. ඒ වගේම හැම අයිටම් එකක්ම වගේ මං ඔයාලට මෙතනින් පෙන්නනවා. ඉතින් මට ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙලා තිබ්බේ ක්‍රිස්මස් මග්ස් ගන්න. මොකද මං ගොඩාක්ම ආස දෙයක් තමයි මග්ස්, ස්පෙෂලි ක්‍රිස්මස් මග්ස්. ඉතින් මට මේ පාර ඕන වුණා ලස්සන ඩිසයින් වගයක් ගන්න මග්ස්. හැබැයි අන්ෆෝචුනේට්ලි මම ගිහිපු දවසේ මම ගන්න බලාපොරොත්තුවෙන්ම ගියපු මග්ස් ටික තිබුණේ නෑ. ඒවා ඔක්කොම ඉවර වෙලා. ඔයාලා ඔක්කොටම පිසිදු වෙන්න. නෑ නෑ, කට්ටිය හැමෝම දන්නවනේ ඉතින් කොච්චර ආසද කියලා මට තේරෙනවා. හැමෝම ගිහිල්ලා හැමෝම ආස විදියටම චූස් කරගෙන තිබුණා, ඔක්කොම අරගෙන ගිහිල්ලා තිබුණා. අන්තිමට හැබැයි මං ආස දෙකක් තිබිලා මං ගත්තා. මග්ස් දෙකක් මං ඔයාලට ඒක පෙන්නන්නම්. ඊට පස්සේ ඒගොල්ලෝ කිව්වා තව සති කිහිපයකින් ආපහු එනවා කියලා. ඒ වගේ අලුත් ඩිසයින් ගොඩක්. හැබැයි මට ආයි යන්න බැරි වුණා. හැබැයි මං ක්‍රිස්මස් ඉවර වුණත් මං ආයි ගිහින් ගන්නවා කියලා තමයි හිතන් ඉන්නේ. ඒවා ඒ තරමටම පුදුම ලස්සනයි. ඉතින් මං ආස හිටපු මග්ස් ටික මං ඇත්තටම දැක්කේ ඔයාලගේ අනිත් අපේ යාළුවන්ගේ වීඩියෝස් වලින් තමයි. ඉතින් මම මේ හැම එකකම ඇතුළ ඒ වගේම සයිස් එක ඔයාලට බලා ගන්න පුළුවන් විදිහට සහ ප්‍රයිස් එක බලා ගන්න පුළුවන් විදිහට වීඩියෝ එක අරගත්තා. ඉතින් මං හිතනවා ඔයාලට පැහැදිලි වෙයි කියලා. ඒ වගේම කියන්න ඕන ඇත්තටම මේක මාර ක්වොලිටි මේ මග්ස්. ඒ කියන්නේ හරි ඝනකමයි, ලොකුයි, ඒ වගේම ඩැමේජ් එහෙම ගොඩක්ම අඩුයි. කිසිම දෙයක් තිබුණ නෑ ඇත්තටම මම දැක්ක ඒ වගේ. ඉතින් ඒ මග්ස් ගැන කතා කරොත් ඒ වගේම ප්ලේට්ස් තිබුණා හරිම ලස්සනයි. ස්පෙෂලි මේ මෙයාලගේ ඩෙකරේෂන්ස් මාර විදිහට තියෙනවා. මං ඔයාලට පෙන්නුවේ ඒවා. මේ තියෙන්නේ මග්ස් කලෙක්ෂන් එක සම්පූර්ණයෙන්ම, ඒ වගේම ප්ලේට්ස්. ඊට පස්සේ එතන තිබුණා මෙන්න මේ වගේ ඩෙකරේෂන්ස් හැම දෙයක්ම තිබුණා. ඊවන්ලි මං හිතන්නේ කැන්ඩල්ස් පවා තිබ්බා අන්තිමට. නත්තල් ගස් මේ වගේ හරිම ලස්සනයි. මේවා නම්. එයාලගේ එක එක විදිහේ ක්‍රිස්මස් ට්‍රීස් තිබුණා. පොඩි පොඩි ඒවා, ලොකු ඒවා වගේම බල්බ්ස් වලින් විතරක් තිබිච්ච ඒවා වගේ ලොකු කලෙක්ෂන් එකක් තිබ්බා. ඒ වගේම නට් ක්‍රැකර්ස්ලාට ගොඩක්ම තිබුණා. මං දැක්කා එක සෙක්ෂන් එකක්ම තියෙනවා ඒ නට් ක්‍රැකර්ස්ලාට. ඒ වගේ හැම අයිටම් එකක්ම ක්‍රිස්මස් ඩෙකරේෂන්ස්, ක්‍රිස්මස් ඕනමන්ට් හැම සිම්බල් එකකටම වගේ එයාලගේ ලොකු කලෙක්ෂන් එකක් එතන තිබුණා. ඒ විතරක් නෙවෙයි, ඒ කියන්නේ ක්‍රිස්මස් සොක්ස්, ඊට පස්සේ ටේබල් ක්ලොත්ස්, ටේබල් මැට්ස් හැම දෙයක්ම මේ ඔයාලට පේන විදියට මේ සැන්ටා ක්ලෝස් ඇඳුම් පවා තිබුණා. ඊට පස්සේ මේ ඔයාලට පේන විදියට හැම අයිටම්, කැන්ඩල්ස්, ලයිට්ස්, ඊට පස්සේ පොඩි පොඩි ඕනමන්ට්ස්, පොඩි පොඩි නෙවෙයි ලොකු ලොකු ඕනමන්ට්ස් පවා ගොඩාක් මේ වර්ග තියෙනවා. මේ පේනවනේ ඔයාලට රිබන්ස් පවා තියෙනවා. පේපර් රිබන්ස්, ක්‍රිස්මස් තීම් එකට. ඊට පස්සේ එයාලගේ බිල් කරන සෙක්ෂන් එකට ගියහම එතන තවත් ඉවර නෑ, තවත් තියෙනවා. චූටි චූටි පුංචි පුංචි ඩෙකෝස් තිබුණා. ඒ කියන්නේ ඕනමන්ට්ස් ඔයාලට වෙන වෙනම තනි තනියම කැමති ප්‍රමාණයකින් ගන්න පුළුවන් විදියට ඩෙකරේෂන් ගොඩාක් තිබුණා. ඒවා රුපියල් බොහොම පොඩි ගණන් වල, ඒ කියන්නේ රුපියල් 150 ඒ වගේ ප්‍රමාණවල් වල ඉඳලම තිබුණා. මේ වගේ ඔයාලට පේනවා මග්ස් වගේ අමුතුම ඩෙකෝස් වගයක් තිබුණා. මේ තියෙන්නේ ඒ මං කියපු ඩෙකෝස්. මෙතන මේ මාරම ලස්සනයි.. ඉතින් ඔන්න ඔහොම තමයි මං ක්‍රිස්මස් ෂොපින් කරේ මේ පාර එනිස් එක්ක. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. ටිකක් පරක්කු වුණා, it's okay කියලාත් හිතෙනවා. ඉතින් මාව මගේ වීඩියෝ එක බැලුවට ඔයාලා හැමෝටම thank you so much. ඒ වගේම ඔයාලට මං ආපහු විශ් කරනවා Merry Christmas and Happy New Year. ඉතින් මං ගත්තු අයිටම්ස් ටිකත් මං ඔයාලට මේ වීඩියෝ එකේ එන්ඩ් එකේදී එකතු කරන්නම් ප්‍රයිසස් එක්ක. එහෙනම් මං ගිහිල්ලා එන්නම්. මගේ channel එක subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ වටිනා like, comment, share කරන්න කියලා මතක් කරනවා ආදරෙන්. එහෙනම් ගිහිල්ලා එන්නම්. සුබ දවසක් වේවා. Merry Christmas and Happy New Year. Bye bye.